අද මම අපේ වත්තෙන් හොයාගත්ත දෙයකින් තවත් රසම රස කෑමක් හදන්නයි යන්නේ. කොස්සර ටිකක් එහෙම දාලා අපි අද කීරට කෙසෙල් මුව මාළුවක් හදමු. ඔයාලා මේ කෙසෙල් මුවේ අරගත්තාම ඒක වටේ තද රතු පාටට තියෙන ඝනකම් කෑලි ටික ගලවලා අයින් කරගන්න. කෙසෙල් මුවේ කපා ගන්න කලින් ලුණු වතුරට දෙහි බින්දු ටිකක් දාලා ඒක ලෑස්ති කරලා වෙනමම තියාගන්න. දැන් කෙසෙල් මුවේ මේ විදිහට හීනියට කපාගෙන කපන කෑලි ටික ලුණු වතුරකට දාගන්න. මේ කපාගත්ත කෑලි ටික වතුරට නොදා එළිය තිබ්බොත් එහෙම කහට පිපෙනවා. කෙසෙල් මුවේ කපලා ඉවර වුණාම ඔයාලගේ කටින් බෝඩ් එකේ දෙහි ලෙල්ලක් අතුල්ලලා ඉක්මනට කහට ටික අරගන්න. දැන් ලුණු වතුරට දාපු කෙසෙල් මුව ටික හොඳට මෙරිකලා අරගෙන තව පාරක් හොඳ වතුරෙන් හොද ගන්න. ඊළඟට මේකට මිරිස්, කහ, ලුණු, උළුහාල් 3-5 ටික දාගන්න. දැන් අපි මේකට සියඹලා ටිකයි, අමු මිරිසුයි, සුදු ලූණුයි, කරපිංචයි, රම්පෙයි, කුරුඳු ටිකයි, කපාගත්ත ලූණු ටිකයි දාගන්න ඕනේ. සුද්ධ කරගත්ත කොස්සර ටිකත් පොඩි කෑලි වලට කපලා මේකටම දාගන්න. කොස්සර නැතුව වුණත් අපිට මේ කෙහෙල් මුහේ හදාගන්න පුළුවන්. හැබැයි කොස්සර ටිකක් දාගන්න පුළුවන් නම් මේක හොඳ රසට එනවා. මේ ඔක්කොම ටික දාලා හොඳට කලවම් කරගන්න. ඊළඟට අපි ඇතිලියකට තෙල් ටිකක් දාලා මේ තෙල් ටික රත් වෙනකොට කෙසෙල් මුහ ටික මේකට දාගමු. දැන් මේක වහලා විනාඩි 3-4ක් විතර උයා ගන්න. ඊළඟට අපි මේකට කිරි ටික දාලා කලවම් කරගමු. සරින් සරේ හැඳි ගාන ගමන් මේක ටිකක් වෙලා හොඳට උයා ගන්න. කොස්සර ටික හොඳට තැම්බුණාට පස්සේ අපිට මේක ලිපෙන් බා ගන්න පුළුවන්. ඔයාලත් ඊළඟ පාර මේ විදිහට කෙසෙල් මුව හදලා බලන්නකෝ. ගෙදර හැමෝම හරිම ආස වෙයි. එහෙනම් ඉතින් ඉක්මනින්ම තවත් රෙසිපි එකකින් ආයෙත් හම්බෙමු. අමතක නොකර මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න.